පතිසෝ YouTube channel එකට අපේ යාළුවෝ ඔක්කොම අයබෝන් කියලා පිළිගන්නවා. අද ටිකක් අලුත් විදිහේ වීඩියෝ එකක් ගේන්න හදන්නේ. අද මම පොඩි එයා කන්ඩිෂන් එකක් හදන විදිහ තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. හරි එහෙනම් අපි මේ පැත්තට ගිහින් බලමු මොකද කරන්න කියලා. මේ එයා කූලර් එක හදන්න අපිට පොඩි බඩු වගේක් ඕනලා දිනවා. මුලින්ම මේ වගේ ලී කෑල්ලක්. ලී කෑලි 6ක් ඕනේ. රබර් කෑල්ලක්. DC power supply එකක්. Digifoam කෑල්ලක්. adapters switch දෙකක් මේ වගේ පෙත්තක් super glue උයි double tape ඒ වගේ මේ වගේ ඇන්න ටිකකුත් ඔන්ලා තියෙනවා. එහෙනම් අපි දැන් ඊයම් වීඩියෝ එකට. අපිට දැන් කරන්න තියෙන්නේ මේක තමයි ලී බේස් එක. මේ බේස් එකට මේක ඇද අලව ගන්න තමයි මුලින්ම තියෙන්නේ. අපි එහෙනම් මේ වැඩේ කරමු. දැන් අපිට තියෙන්නේ මේ බේස් එකට ඉතුරු ලී කැල් ටික ගහගන්න. ඒකට මම ඇන ටිකක් ගහන්න. මම ඉස්සරහට පිටිපස්සට මේ වගේ රවුමකුයි කොටුවකුයි කපාගත්ත කෑලි දෙකක් හයි ගන්න තමයි යන්නේ. එහෙනම් අපි ඒ කෑල්ලත් හයි කරමු. හරි අපි දැන් මේ එයා කූලර් එකේ ස්ට්‍රක්චර් එක හදලා ඉවරයි. දැන් ඊළඟට අපිට ඉලෙක්ට්‍රික් වැඩේ තමයි තියෙන්නේ. එහෙනම් දැන් අපි යන් ඉලෙක්ට්‍රික් වැඩේ කරමු. බටේ අලව ගන්න තමයි යන්නේ මේ කූලර් එක ඇතුළට. මට ෆෑන් එක සෙට් කරන්න බේස් එකක් විදිහට මම මේ බටේ අලව ගන්නවා. එහෙනම් අපි ඒක අලව ගමු. ඊළඟට අපි මේ ෆෑන් එක මගේ බේස් එකට සෙට් කරගන්න තමයි යන්නේ. දැන් අපි මේ විදිහට මෙහෙම ලයින් එක අරන් ගිහිල්ලා DC ඇඩැප්ටර් එකට DC power supply එකට ඔක්කොම කරන්ට් එක දීලා තියෙන්නේ. දැන් එහෙනම් අපි මේක ගහලා බලමු වැඩද කියලා. දැන් අපි ස්විච් එක දාලා බලමු. මේ ස්විච් එක දාලා බලමු වැඩද කියලා. දැන් අපි මේ කූලර් එකට එයා එක ගන්න මේ අයිස් කට් ටික දානවා. දැන් අපි අයිස් කට් ටික දාලා වැඩේ පටන් ගමු. අපි ඔන් කළ බලමු කූල් වෙනවා. දැන් අපිට යම් ස්පීඩ් එක වැඩි කරන්න ඕනේ. දැන් නැටිය සීතලක් දැනනවා.